හෙලෝ ගයිස් සුබ දවසක් හැම දිනාටම එතකොට අද අපි ගෙනල්ලා තිනවා BNB කියන coin එකේ අප්ඩේට් එකක්. එතකොට මේ BNB කියන coin එකේ ඩේ chart එක දිහා බැලුවම මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන්. දැන් තියෙනවා BNB කියන coin එකේ fair value gap එකකට ඇවිල්ලා දිනවා market එක. එතකොට මෙන්න මේ market එක මෙන්න මේ තියෙන price එකේදී පොඩක් long වෙලා මෙන්න මේ කියන මෙන්න මේ box එක ඇඳලා තියෙන price එකට වෙනකම් market එක පම්ප් වෙලා මෙන්න මේ ලෙවල් එකෙන් අපිට නැවත ෂෝට් ට්‍රේඩ් එකක් කැච් කරගන්න ඕන. මෙන්න මේ ලෙවල් එකෙන් අපිට ෂෝට් ට්‍රේඩ් එකක් කැච් කරගන්න පුළුවන් මෙන්න මේ ලෙවල් දක්වා. ඒ කියන්නේ මෙන්න මේ පහළ තියෙන ඩේලි fair value gaps දක්වා මාකට් එක ෂෝට් කරන්න පුළුවන් chance එකක් තියෙනවා. මොකද මෙන්න මේ තියෙන liquidity voids ගන්න මාකට් එක අනිවාර්යෙන් එනවා. ඒ කියන්නේ අපිට මෙන්න මේ ඇඳලා තියෙන box එකෙන් අපිට ෂෝට් ට්‍රේඩ් එකක් කැච් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මාකට් එක මෙන්න මේ fair value gap එකෙන් long වෙලා මෙන්න මේ විදිහට මෙන්න මේ box එකේ වැදිලා මේ පල්ලෙහා තියෙන void එක සහ fair value gap වලින් මාකට් එක නැවතත් long වෙන්න chance එකක් තියෙනවා. හරි. එහෙනම් හැමදෙනාටම good luck.